मालविकार हरी हरी मैं पास आटम गंदा तीनवा बाय दीवी पाड़ी पाड़ी मैं अम्मा दानो बैठा मामा वाड़ा पाड़ी बैठी कर लो मेरे पास किया था पंडा की शाओ नहीं हाँ ती माटे मुकड़ दे पुते माटे मुकड़ दे अम्मा मेरे साले अम्मा दिया क्या अबे मामा माटे मेरे पार के ऊपर ऊपर पंडा आते पंडा ये मुकड़ पाड़ी बैठे करते मामा पंडा आते हैं पंदा हाई पंदा हाई दादा මොකටද මේ යාළු එක්ක අම්මා අපි බර්ත්ඩේ පාටියක් දෙනවා යාළුවට සර්ප්‍රයිස් පාටි එකක් දෙන්නේ හොරෙන් දෙන්නේ කවුද යාළු නෝ නෝකනේ අම්මා ඔයත් එක්ක බැරි හැම එකම අහනවනේ ආ හරි හරි නං කියන්නකෝ යාළුව ගෑනු යාළුවෙද්ද පිරිමියාද මේ යාළුකම් වලට ගෑනු පිරිමි බේද නැහැ මඩ හරිද ඒකින්ද එව්ව ඔයාලට ඕනේ නැහැ ඉතින් ඔය කියන විදිහට ඒකේ ඊතරම් ලොකු වැරද්දක් කළා නෑනේ මොකද බන් නැත්තේ මොකද ඒක කරපු වැරද්ද එපම්ම ඇදලා දැම් එළියට අතට දොරත් ඇවිවේ සමහරක් තමයි ඔබ කියනේ වහන්නේ නෑනේ ආන්න දෙවියාට කොහොමද හැබැයි ඔබ එළියට දැම්ම නම් නිකන් වෙන්නත් බෑ දැන් මොකද ඔබ කියන්නේ ඔබ ඉතින් මොකක් කර මනමාල පාටියක් දාගෙන යන්නේ ඔබ ඉතින් දන්නවද කොහොමද මම රට මනමාල කියලා ඒක ඉතින් මට වඩා හොඳට සමාක දන්නේ නැතිනේ ඒකෙනි බෝ එළියට දාන්නේ නැත්. එයා දන්නේ නැහැ. එයා මාව එකපාරක් එළියට දැම්මට මට එයාව සදාටම උතුරින් එළියට දාන්න පුළුවන් කියලා. ඔබ කොමාරි දෙවියන්ටත් බැන්න? ඒකිර බැන්නේ නැහැ බා. වයින් හිතුන්නේ. වයින් හැදුව විතරයි අඬන්න වගේ මුණවස් කරගත්තනේ. ආ ආ මොකද මේ? ඔබට දුක හිතුණා ඉතින් ඈ? අනේ මම උනත් කෙල්ලෙන්න බං. අර කොමත්තු යෝන කෙල්ලෙක් ගන්න මොළේ හදව තුන වෙනවා. මම ඒක දන්නවා බා. ඔබ මගේ යාළුවනේ ඉතින් පොඩි කාලේ ඉඳලා. හෙලෝ කලනි. මේ අද හරියටම හතරට සමල්කයි බෝඩිනේ. හරි. බර්ත්ඩේ එක බර්ත්ඩේ එක. ඔයා එද්දි බැලුන්ස් පහ කරන් එන්නකෝ. හරි. බැලුන්ස් පහයි ඉටිපන්දම් ගේන්න ඉටිපන්දම් 10ක් විතර අරගෙන එන්නකෝ. හරි. අනිවාර්යෙන් එන්න ඕන. चाबिया मे मे हवस हतर हर मारे मैकाट के मैकाट को दिना मे बात के मे अनिवार हतर ये सवाका बोर्ड में का हर मरदी पा उदी मचा अरे बोंगे कारण मारे बोंगे कारण मारे उंबे गिदर दिब्बी कारण मारे हर මයිකා හලෝ මේ හවස හතරට හරියටම සමාකයි බෝඩිම ගාව හරි වරද්දන්න බෑ චබිය එක්ක වරෙන් චබියට මං කිව්වා උඹ ගන්න එන්න කියලා චබිය එක්ක වරෙන් ආ රයිට්
දනිෂා බවස වැඩද? ආ කොච්ච කොහොමද? හා ආනන්ද ඉදි ඉදි මොකද කොච්ච කල්පනා මම මේ කල්පනා කරේ මම මේ පිච් එකේ කොච්චර ක්‍රීඩකයන්ව පුරුදු කරලා ශ්‍රී ලංකා ටීම් එකට යවලා තිනවද අනාගතෙත් එහෙම කරලා මට හරියයි ඒයි කොස් මොනා නැතත් කොච්චරගේ නම බබලෙනවනේ එහෙමද බබලෙනව බබලෙනව රෙද්ද මේ කොච්චර එගෙන මේ මේ මං කියලා හදා ගන්නවා නෝස් හදාගෙන හරියන්නේ නැහැ ප්‍රැක්ටිස් වෙන්න ඕනේ හැබැයි යාට කියලා දෙන්න යාට මම මේ දීලා තියෙන chance එකෙන් උපරිම යා මේ පාර ප්‍රයෝජන ගන්න ඕනේ නැත්තම් මට සිද්ධ වෙනවා යාව එළියට දාන්න එන්න නෑ නෑ ඔස එහෙම නෙමෙයි එහෙම කරන්න එපා මේ මං කොමාරි කියලා හදා ගන්නකෝ එහෙම එපා කියන්න දෙයක් නෑ මේ තමයි අවසාන වතාව එයාට එන්න කියන්න එහෙම නැත්තම් මට සිද්ධ වෙනවා අනිවාර්යෙන්ම එළියට දාන්න අනේ එහෙම කරන්න එපා කොච්චර धनिशन एचर කොහෙද යන්නේ? සමල්ගේ බෝඩිමර. අද සමල්ගේ බර්ත්ඩේ එක. සමල්කට යාළුවෝත් නැති එකේ මං කල්පනා කරේ අපි තුන් හතර දෙනා ගිහිල්ලා පොඩි සර්ප්‍රයිස් එකක් දීලා පාටියක් දාන්න. මොකද කියන්නේ? සමල්කව පුදුම කරවන්න. ඕ. ඔයා ඔය කරන වැඩ හින්දා පුදුම වෙන්නේ සමල්ක නෙවෙයි. එහෙනම් මං හරි ඉතින් දැන් මං ඔයාගේ බර්ත්ඩේස් වලට මං විශේෂ දේවල් කරලම නැද්ද? නැද්ද? ඔයාට මායි සමල්කයි දෙන්නම එකයි දනුහස්. මෙහෙමයි ඉතින් ඔයා මගේ නංගි සමගමගේ යාළුවා. ඉතින් දෙන්නතර ඔය පොඩි පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා තමයි. ඒ කොහොම වුණත් ඉතින් දෙන්නම හොඳයි. මං ඔයාගේ නංගි නෙවෙයි. මට බෑ අන්න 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 දැක්කද යාළුවෙක් වෙනුවෙන්වත් එන්න බෑ මොනවාද උයි ඔව් ඔව් මට බෑ නිතු කඳුළු අතර රඳවා රඳවා දවස ගෙවෙනවා ඔබ අහිමි වෙයිද සිතලා සිතලා සිත මුරිදෙනවා දුර බලන බලන වාරේ පාසා සමනල සිත अद समल का बर्थडे पार्टी अनुहस तमे प्रधान संविधायक अनुहस अतिथि मैंने बैठने अयो आट इन क्यों මට වැඩ තියෙනවා ඌවට යන්න. ඉබං උඹත් යාළුවෙක් නේ. ඔව් ඔව් ඉතින් මං පස්සේ විශ් කරන්න. අනේ අනේ සුදු චූටි යමංකෝ බං. උඹ නැතුව වැඩක් නෑ බං. උඹ ගියාම නිකන් තොරණට ලයිට් දැම්ම වගේ තියෙයි. යංකෝ සුදුයිනේ ඔයා. මං විතරක් ඈ.
ඔය සමල්කත් සුදුවට ඉන්න. හරි හරි. සමල්කත් සුදුයි ඔයත් සුදුයි. එතකොට නිකන් බල්බ් දෙකක් වගේම තියෙයි. විකාර කියවන්න එපා කලින්. මං ගෙදර යනවා. ඉන්න බෑනේ ඉතින් බලෙන් එක්ක යන්න බෑනේ. ඒක අතින් ඒකත් හොඳයි. අපිට කේක් කෑල්ලා හරි ඉතුරුයිනි. विश्वास समलका इतर मैंने अनुहास के लिए आते या पांति आने इतर कथा भाग करे आते කවුද කියන්නේ මේක මේ මගේ මිනිස්සු මේ මට දුන්නු විස්තර ආ මං ඒකන හොයලා බලන්න රවි ඒක අනිවාර්යයි එතකොට පුළුවන් අපිට මේ දීපල වලට ඇඟිලි ගහන්න එහෙම නැත්නම් සමල් කපිට කෙනෙක් රවි එහෙම කෙනෙක්ගේ සල්ලි වලට ඇඟිලි ගහන්න අපිට බෑ දැන් කවුද මේ කෙල්ලට මේ ගැන කියන්නේ දැන් ඒක කොහොම වෙයිද කියලා කවුද දන්නේ රවි මන්නම් කියන්නේ මේකෙල්ල මේ ගැන හාංක විශ්යක්වත් දන්නේ නැහැ. හරි ඒක එහෙම වෙන්න පුළුවන්. නමුත් ඕක කවද එළිවේද කියලා ඔය රහස කවද එළිවේද කියලා කොහොමද කියන්නේ? මහ ගෑනිත් නැත්තම් ප්‍රශ්නයක් නැහැනේ. රවී මම කිව්වේ එයා ඉන්නවා කියලා වට. ඔයත් ඉතින් හැමදාම ඉන්නවා කියනවා විතරනේ. ඉන්න තැනක් නැහැනේ. හරි හරි රවී. තාම මම ඒක හොයනවා නිතින්. මඩර ડોකියුමන්ට්ස් ටික ඕනේ මොන ડોකියුමන්ට් සමල්කගේ රවි සමල්කගේ තියෙන ડોකියුමන්ට් එකම තමයි වාගාව තියෙන ඒක කොපි එක. ඉතින් ඒක කිසි වෙනසක් නැහැ නේ. ඉතින් ඒ හින්දා තමයි ඒක මට ඕනේ කියලා කියන්නේ. රවි මේ ඒක එහෙම දෙන්න බෑ. ඒක මොකද ඒක ටිකක් භයානක වැඩක්. මොකද මමත් ගස් යන්න පුළුවන් ඒකට. සමරණාගේ ඒකට තමයි මම වට ගෙවන්නේ. රවි වා මේ හැමදාම ඔය ගෙවනවා කියන එක කියනවා. මේකත් හොඳට මතක තියාගන්න. මනුස්සයෙකුට කරන්න පුළුවන් දේවල් තියෙනවා බැරි දේවල් තියෙනවා හරිද ඒ ඔරිජිනල් ડોකියුමන්ට් එක මටවත් ගන්න බෑ මොකද ඒ සේපුව අරිනවනම් අනිවාර්යෙන් සමල්කා ඉන්න ඕනේ මේක මතක තියාගන්න රවි අමිත් කියන්නේ මේ ආවට ගියාට බිස්නස් කරපු ආවට ගියාට ඇග්‍රීමන්ට් ගහපු කෙනෙක් නෙමෙයි එතකොට ওই සේපුවේ තියෙන කොපි එක විතරද තියෙන්නේ රවි මෙහෙමයි එතන කොපිස් තුනක් තිබුණා එකක් ඔයා ගාව අනිත් එක සමල්කගේ අම්මා ගාව අනිත් එක තමයි සේෆ් එකේ තියෙන්නේ සමරනායක කොහොමාරි අන්තිමටම වෙන්න ඕනේ මෙච්චරයි හොඳින් හරි නරකින් හරි සමල්ක මේ ගෙදරට එන්න ඕනේ අපිට ඕන දේ කරගත්තට පස්සේ ඕන දෙයක් රවි ඒක ඔයාගේ පුතාගේ වැඩක් එයාව දැනුවත් කරා නම් හොඳයි මීට වැඩිය අනික මේක මතක තියාගන්න රවි. සමල්කව මේ ගෙදරට එන එක ඒක මගේ ඩියුටි එකක් නෙමෙයි. ඒක ඔයාගේ පුතාගේ වැඩක්. මම ඒක මින්දට කතා කරනවා. ගොප් බලා හරි දිලව්වේ. අද දණු ගහත කරන්නේ. තව ඩිංගෙන් මේක වැටෙනවානේ. මේ කොමලගේ ආනන්ද මහත්තයා. ඇයි මොකෝ? මට මෙතනින් වාහනයක් උස්සන්න ඕනේ බං. අද මට වාහනයක් ඕනේ. බෙ බෙ පිස්සුනක් කතා කරන්න එපා වාහන සේරම කැඩිලා. මේ බුදු කියන්නේ නැහැ. අර එළියේ තියෙන නිල් පාට කාර් එක ඊයවස ආනන්ද ලොක්කා පදංගන මම දැක්කා හරි. මේ මේ වාහන නම් දෙන්න බෑ. හොදේ මට නම් අන්තිමට බැනුම් ගන්න එන්න වාහන දෙන්න බෑ. හවුද? එයා බනිනවා තමයි කටේ හිරියෙන්ද එයා බනි. හවුද බං ඕ ගණන් ගන්න යගේ හදනවා. මේක මේ මේ. වයින් එකේ අප්සෙට් එක තියෙන්නේ වෙන අවුලක් නැහැ. ධර්මෙට ගියා මේක බලන්න කියලා. ධර්මෙ බලා. මේ මෙහෙර මෙහෙර. අඬගෙන बंदरको රස්සාව කරවන් නැත්තම් මේක වැඩ පුරුදු වෙන්න පටන් ගන්නේ.
මම මේ කෑ ගහන්නේ මගේ කටේ හිරිය යනකන් නෙවෙයි උඹගේ මොලේ හිරිය යනකන් තාති මේ මම මේ පොඩි දැන් බල බහර පොඩි එක කවුද අනුහස් අනුහස් පොඩි අයි උඹට අවුරුද්ද බලයි හරි ඉතින් ඒකට මම මොනා කරන්නද පොඩේටා රෑ වෙනකන් වැඩ කරනවා දැන් මම ඌගේ පඩි වැඩි කරා යකෝ ඒව බලලා පොඩ හැදියා හැදෙනවා තාත්තා හැදෙනවා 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 ඔව් හැදෙන ගහ දෙපැත්තෙන් පේනවනේ එක්ක උඩ දාගෙන බුදි නැත්තම් මහපාර කෙල්ලෙක් එක්ක ඕක තමයි උඹේ දෙපැත්ත ගෑයකට උල් කරන්න ඕනේ නැහැ කියන අදහස හරියටම ගැලපෙනවානේ අනුගත ඔව් උඹ ආනන්දයක පුතා වගේ නෙමෙයි හැසිරෙන්නේ අනංගයක පුතා වගේ ඈ මං අල්ල ගන්නකෝ උඹ ඔම යමන්කෝ ඈ හා දෙන්නම් හොඳ වැඩක් බල බල යන්න හරි ඊළඟට උඹ උඹ මොකක්ද අර ගහේ කටු කතා ඈ ඈ මම කවද දැක්කේ මං මහපාර කෙල්ලොත් එක්ක කිවි නෑ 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 මම ආහ නෑ මං ඒක නෙමෙයි අදහස් කරේ හැබැයි මං හිතන්නේ කටු කතාව මේකට ගැළපෙන්නේ නෑ ආනන්ද මහත්තයා හොඳ කිය මෙතන ඕක ඒක තමයි කටින් කරන්න මට සිරි නෑ ඊපාරම ෂේ මොකද මාර සිකින් එකද බා අයියෝ අදාරකේ බර්ත්ඩේ එකද බා කාගේද මාගගේ බා අල්ලා ඉති දැන් ඉති මොනා කරන්නද ඉති දන්නේ නැත් කොලදී කොලදී ඕල්ලා දුන්නොත් දැන් ඉති නහයෙන් අරගෙන ගන්නවා මතක් වුණ නැහැ කියලා නකෝ බට මතක තියෙන්න ඕනම බර්ත්ඩේ එකක් බං කීයක් කියලා මතක තියාගන්නද බං ඒක නම් ඇත්ත තමයි ඉතින් මොකද මැසේජ් එක ගහනවද කියලා කල්පනා කරේ එක මැසේජ් එකක් නෙමෙයි බං 10ක්වත් ගහන්න ඕන නකෝ වෙන කවුද උඹනේ කොහෙන්ද කියලා බොඩින් පැත්තේ ගිලිමු යා මොන නෑ කොන්න පොඩි ඉරපන් ඔගේ මා එලියට දාල දොර ඇව්වනේ අම්බු ගන්න කිව්වා මොකද විශ් ගන්න උනොත් නැහැ උඹ ගෑව තාම නැහැ පුතා බත් එක කරන් දෙලා ගියා ඇයි එත කඩේ ඇයිද කොල්ල පාටියකට ගියන්නේ ඉතින් එයා ඒ පාටියෙන් හොඳට කනවා කියලා මටත් හොඳ හෝටල් එකකින් කැම එක කරන් දෙලා ගියා අන්න බලවන් අන්න ඈ කොල්ලගේ ගුණේ ඈ යබෝ රවියා ඔකගේ තාත්තා උනාට කොල්ලගේ මයිලක් වටින්නේ ඒ තාත්තගේ ගුණ නම් නාපේකම තමයි හොඳ මම මේ කල්පනා කළේ මූ ඕකට තමයි පහුගිය දවස් ටිකේ සල්ලි එකතු කළේ නේ සල්ලි එකතු කරාද ඔබ මේ ආන්නේ යන්න ඕනේ ආවා මගේ රුපියල් 5000ක් තිල්ල ගත්තා තව මම දෙන සල්ලි හිමීර පර්ස් එකේ දාගන්නොත් මම දැක්කා එනම් ඔකට තමයි පව්වනේ පව් කියන්නේ පව් කියන්නේ බා කොල්ලෝ එහෙම තමයි මේ ණයට දුන්න රුපියල් 5000ත් මම කපා ගන්නවා කියලා කලින් හිතුවා පස්සේ අතහැරලා දැම්මා කොල්ලෙක් වුණාම සල්ලි වල අගේ දෙනෙන්න ඕනේ
Summer.